ඌ දෙක දාලා නේද? අද මොනවද දන්නේ නැහැ හදන්නේ. ටෝස්ට් එකක් වගේ නේද ස්පූනි? Oh wow, one pan egg toast එකක්. ඒක රසයිද ස්පූනි? කියලා වැඩක් නෑ. අනිත් එක උදේ ආහාර වලට තමයි ඒක හොඳම. කලබලෙට හදාගන්නත් පුළුවන් නේ. ඔන්නයට බැබෑ මට පරක්කුයි කියලා නොකා දාලා යන්න බැරි දෙයක් මේක. ඒකත් එහෙමද? ඒක ඇත්ත කලබල වෙලාවට තමයි මේ වගේ කෑමක් හරිම වටින්නේ. එහෙනම් අපි බලමු කොහොමද මේ one pan egg toast එක හදාගන්නේ කියලා. තෙල් චුට්ටක් දාලා රත් වෙනකොට ඉස්සෙල්ලම කපාගත්ත ලුණු ටික දාගන්නවා. ඒක පොඩක් හැදෙනකොට කැරට් ලීස් ටිකකුත් පොඩියට කපලා දාගන්නවා. මේ හැමදේම ග්‍රෑම් 40 වගේ ප්‍රමාණ වලින් තමයි අරගෙන තියෙන්නේ. දැන් ලුණු ගම්බිරිස් චුට්ට චුට්ට දාගන්නවා. තේ හැඳි කාලට වඩා අඩුවෙන් වගේ ඇති. දැන් කපාගත්ත තක්කාලි ටික. මේ දේවල් අමුවෙනුත් කන්න පුළුවන් නිසා ගොඩක් හැදෙන්න ඕනේ නෑ. දැන් බිත්තරයක් කඩලා ලුණු ගම්බිරිස් චුට්ටක් දාගෙන මේ පෑන් එකටම දාලා හදාගන්නයි අපි යන්නේ. පෑන් එකේ තෙල් ගතිය ඉතුරු වෙලා තියෙනවා නම් ආපහු තෙල් දාන්න ඕනේ නෑ. නැත්තම් විතරක් මෙහෙම තෙල් චුට්ටක් ආයෙත් දාගන්න. ගොඩක්ම අඩුකින් දෙරේ මේ වැඩේ කරගන්න. මෙහෙම වටේටම බිත්තරේ යවල පාම්පෙතක් ඒක උඩින් තියාගන්නවා. සාමාන්‍ය පාම්පෙතක් තමයි මම අරන් තියෙන්නේ. මේක කොටුවට ලස්සනට ගන්න ඕන නිසා මම පාම්පෙතේ උඩ හරියෙන් කොටු කරලා කපාගත්තා. දැන් අපි ටෙම්පරාදු කරගත්තේ එළවලු මිශ්‍රණයෙන් භාගයක් මෙහෙම දාගන්නවා. ඊට පස්සේ බිත්තරේ හතර පැත්තෙන් මේ විදිහට ඇතුළට නමා ගන්නවා. අමුවෙන් කන්න පුළුවන් එළවලු නම් ටෙම්පරාදු කරන්නේ නැතුව මෙහෙමම දාගන්න පුළුවන්. ඒත් ටෙම්පරාදු කරගත්තාම ටිකක් රස වැඩි වෙන නිසා තමයි මම එහෙම කරගත්තේ. ඊටු එළවලු භාගෙන් මම තවත් එකක් හදනවා. දැන් ග්‍රේට් කරපු චීස් මේස හැඳක් විතර මෙහෙම උඩින් දාගෙන තව පාම්පෙත්තක් තියාගන්නවා. ඔයාලට කැමති චීස් වර්ගයක් පාවිච්චි කරන්න පුළුවන්. මං අරන් තියෙන්නේ ස්විස් චීස් ටිකක්. දැන් අනිත් පැත්ත හරව ගන්න. චීස් ටික මෙල්ට් වෙනකොට මේ පාම්පෙත්ත හොඳට ඇලෙනවා. අඩු ගින්දරේ මේ වැඩේ කරන්න කිව්වේ අපි මේ හැමදේම කරලා අනිත් පැත්ත හරව ගන්නකම් බිත්තරේ කර නොවි තියෙන්න ඕනේනේ. අන්න ඒකයි. දැන් ලස්සනට කලර් එක තියෙනවා. දැන් චුට්ටක් සැරෙන් සැරේ බලන්න පාම්පෙත්ත ටෝස්ට් වෙලා ඇතිද කියලා. ඔන්න දැන් දෙකම හදලා ඉවරයි. දැන් අපි මේ දෙක කපා ගන්නවා.
එක කෑල්ලක පාන් පෙත්ත උඩටයි අනිත් කෑල්ලේ බිත්තරේ උඩටයි එන විදිහට මම මෙහෙම ප්ලේට්ස් වලින් තියාගන්නවා. ඔන්න දැන් අපි 1 pan egg toast එක හදලා ඉවරයි. සැලඩ් එකකුත් හදලා තිබුණ නිසා ඒකත් මෙහෙම දාගත්තා. මේ සැලඩ් එකේ තියෙන පිපිඤ්ඤා, අමු මිරිස්, කඩල, චෙරි ටොමැටෝස් වගේ දේවල්. කඩල නම් හදිසියට සැලඩ් වලටම කියලා ටික ටික තම්බන්න අමාරුයිනේ. ගොඩක් වෙලාවට මං කඩල හැදුවාම සැලඩ් වලට ගන්න ටිකක් අයින් කරලා කොටස් වෙන් කරලා ෆ්‍රීස් කරලා තියාගන්නවා. ඉතින් මේ වගේ උදේ කෑමකින් දවස පටන් ගන්න පුළුවන් නම් ඒක මුළු දවසම ප්‍රබෝධයකින් ඉන්න හේතුවක් වෙනවා. එළවලු හැමදේම රැට කපලා ලෑස්ති කරලා තියාගත්තම මේක හරි ඉක්මනට කලබලේ වුණත් හදා ගන්න පුළුවන්. මේ වගේ තවත් වීඩියෝස් බලන්න ආසයි කියලා හිතෙනවා නම් මගේ channel එක subscribe කරන්න. like එකක් දාලා ඔයාලගේ අදහසුත් මට කියන්න.